මේ ඉන්න මගේ ඉස්සරහා තව කෙනෙක්. මෙන්න මෙයා තමයි මාත් එක්ක ප්ලේ කරන්නේ යාළුවනේ. යාළුවනේ මාත් ළඟ තව සුපිරි ගේම් ප්ලේ බලා ගන්න පුළුවන්. සෙට් වෙලා ඉන්න යාළුවනේ. හැබැයි මට පේනවා සුදු කොටියක්. මට තව සද්ද පොඩ්ඩක් වැඩි කරගත්තා නම් හරි. ඔව්. මොකද දැන් ඔයා එක තැනින්? ඔයාට පේන්නේ නැද්ද? නෑ. මම මේ කරන දේවල්. නෑ බං. හා. කොහේ? මොකද්ද ඔයා මේ කරන්නේ? ඒ යා. යම යම. ආ දැන් පෙන්නනවා නැට්ටා. ඒ යන් යන්. ඒ යන්. හරි හරි. ආ ඔතන මටත් බෑ කියලා. යම යම. ඔයා තෝරන් ලෙවල් එක. ඒ ඔයා තෝර. ඔයා තෝර. මොකද නට නට යන්න? ඈ? ඔව්. ගන්න. එක්සිට්. බං ක්‍රේසි එක බලන්න. නෝමල් කරන්නේ. <laughs> අර නේ. අමර ක්‍රේසි ගහපු ගමන් නෝමල් වෙනවනේ. යන් යන් යන්. අපි දැන් හොඳ ලෙවල් එකක් තාවා. මොකක් හරි බා. හොඳ එකක් තෝරන්න මට ලැග් වෙන්නේ නැති. මං දන්නේ නෑ. එන් එන්. ඔයාට ලැග් වුණත් නෑ තව අමාරුවෙන් හරි ගහන්න ඕන. බෑ. යාළුවනේ මේ ඉන්නේ මෙයාගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. යන්න මට සබ්ස්ක්‍රයිබ් කරන්න යන්න මොකද මගේ ඔව් මෙයා අලුතෙන් පටන් ගන්නෙ. ඔයා එනකන් මෙයාගේ කම්මැලි නේද මෙයාගේ ලස්සන සින්දුවක් දැනගන්න පුළුවන්. කෝ? ආ මොකද්ද කොහෙද අපි ඉන්නේ? ක්‍රේසි කියලා අයියෝ මේ මේ ලෙවල් එක තෝරගත්තේ. මොකද්ද මේ ආ? අයියෝ. අමං ගැන එහෙම හොස්පිටල් නේ. අඩෝ මේ කොහෙද මේ උඹ ඉන්නේ? ආ මෙතන ගෙයක් තියෙනවා යාළුවනේ කෝ ඔයා? ඉන්න. ගේට නෙමෙයි අර ඉන්න මං එනකන්. ඔයා ලැග් වෙනවද නෙමෙයි? නෑ ලාවට ඉතල. ඒ මං එනකන් කොහොමද උඩට ගියේ? ආ උඩට ගියා මේ නෙමෙයි. හලෝ. ගෙදර ඉන්නේ කබරේ. Find the මොකද්ද fix the no clip. ආ පොඩ්ඩක් උඩ බැලුවොත් එහෙම නරකද? ඒ what the fuck? ආ වාගේ පස්සේ ඉන්න මං දුවන්නේ. ආ නෑ මගේ පස්සේ ඉන්න. Help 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 help. මට මොකද්ද වෙලා තියෙන්නේ? Help help තව මට ගහන්න ඕන මං දුවනවා. මේ මට ගහන්න ඊ මට එකයි ගහන්න ඕනේ. හරි මං මලා. ඔව්. සිග්නල් ලොස්ට් යාළුවනේ. ඌ මැරුණට අවුලක් නෑ නෑ මම යනවානේ. අම්බෝ. ආ මේ හලෝ. ඔබ්ජෙක්ටිව් එක කරානේ. නෑ. පළවෙනි එකම ඉතාමත් සාර්ථකයි. විනාඩි 5ක් දෙනවා යාළුවනේ අපිට. යාළුවනේ මගේ අක්කා. හරි යාළුවනේ. යන්න. දැන් මං තෝරන්නම් මේ ලෙවල් එක. නෑ. නැත්තම් මගේ චැනල් එකේ කට්ටිය දන්න. මගේ චැනල් එකේ හැම කොල්ලෙක්ම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. මං මෙයත් එක්ක බොක්. ඕ මේ ලෙවල් එක මං කවදාවත් දැකලා නෑ. ඒ ලැග් කරන්නද යන්නේ? ඒ ඔයා ලැන්ග්වේජ් එක දාන්න ඉමෝට් වලට ගිහින්. ලැන්ග්වේජ් එක දාලා තියෙනවා මම. මොකද අනේ පුතේ? ඒ මට ඒකෙන් එළවෙන්න. යම යම. කොහෙද අපි ඉන්නේ? ආ මේක ලැග් වෙන්නේ නෑ. අර මොකේද අර ඉන්නේ? කවුද? කෝ ඔයා? මං මගේ පස්සේ ඉන්න. මට පේන්නේ නැති ඒ මෙයාට පේන යන ඔයාලට මෙයාගේ POV එකෙන් බලන්නත් එනවා. මොකෙද්ද මේ මැද ගිහිල්ලා පෙන්නනවා. කෝ? ඔක්කොම තෝර. ඊ ඈ ආ නෑ නෑ. කෝ? ඒ නෑ කෝ ඔයා? කෝ යක්කා? අට යක්කු පේන්නේ. බලන්න ටෝච් එක ගෙන. අඬන්න එපා. කොහේ? ඇයි අඬන්න එපා කියන්නේ? උඹට පේන්නේ නැද්ද? නෑ බං. ඔයාලට ඒක නිසා බලන්න වෙනවා යාළුවනේ. යම යම හොයාගෙන. පිස්සු කාරක දිවති යාළුවනේ. දැන් මේ වෙලාවට අන්න මෙතන ඉස්තර ඈත මොකද්ද මගුලක් තියෙනවා. මේ මට වෙන්නකන් ඉන්න. ආ මේ ගේම් ප්ලේ එක විනාඩි 5කින් කොහෙද ඉවර වෙන්නේ? යාළුවනේ අපි ඉක්මනට යන්. අනත ඒලියන් මගුලකුත් තියෙනවා. මොකද්ද උනේ? අනේ ඇචීව්මන්ට්. අට ඇචීව්මන්ට් දැනුම නම් ඩොක් ඉන්නේ යාළුවනේ. ඒ මට දෙන්න. මං ලෙවල් අප් වෙන්න. සෝරි. ඊයේ දියන් ඈ. උඹ හරිද? උඹ ටයිම් යන්න ඕනේ. දැන් ඔය ගහපන් එක දැච්ච නෑ. නෑ මං එක තැන ඉන්නේ කොහොය? මං දුවනවා. මං දන්නේ මෙතන අරක මෙතන නෑ. අර අතන මොකද්ද ලිෆ්ට් එක දැන් අතනට යන්න. මේ මොකද්ද? උඹ තාම යකා ලෝඩ් නැද්ද බං? නෑ ක්‍රවුච් වෙලා උපදින මේකේ. මෙතන මොකද්ද එකක් තියෙනවා. මාව හිර වෙලා. උඹ හිර වෙලා මං දුවනවා. හරි හරි. ආ ආ ආ ආ. මේ මොකද්ද මේ? මේ මොකද්ද වෙන්නේ? හොරි ඔයත් හිර වුණාද? ආ. නෑ මං එහෙම තිබ්බ මේ ඒ බොඩි බිල්ඩ් එකේ. එහා. එහා. කොයිද ලිෆ්ට් එක? ලිෆ්ට් එක දාපන්, ලිෆ්ට් එක දාපන්, ලිෆ්ට් එක දාපන්. කොයිද ලිෆ්ට් එක? ලිෆ්ට් එක දාන්න මං බිම්මට බීරෙන්න. කොයිද ලිෆ්ට් එක? උඹ ළඟට මං යාළුවෙක් කියනවා පොඩ්ඩක් ඉන්න. එපා මට පේන්නේ. පොඩ්ඩක් ඉඳන්, පොඩ්ඩක් ඉඳන්. පොඩි පොඩි. වෙනවා. එපා. නෑ මොකක්ද වෙන්නේ වෙන්නේ. අන්න අන්න යන්න ඇත මොනවද කියන්නේ. හරි මාව ඉවරයි. මං මලා මගේ සිග්නල් ලොස්. ආ ගනින් බං. කොහොය? මේ මොකෙද්ද බං මේ? ඈ? හලෝ? ආ. මට මොකද්ද? සිග්නල් ලොස්. මං හිතාමතා වුණා ගණන් ගන්න එපා. බං මේ මොකෙද්ද බං මේ? මේ මං ක්‍රවුච් ද ඉන්නේ? ආ ඕකේ ඕකේ ඉමෝට් එකක් දාන්න පුළුවන්. ආ ඔව්. මං ක්‍රවුච් ද ඉන්නේ නෑ. මං තෝරන්න. කෙම ගෝජු ඈ. මං තෝරන්න. අනේ මට දීපා. උඹ නූබ් ලෙවල් තෝරනවා. අය. මොකද එතන තුනක් තියෙනවා. ඉන්ෆිනිටි ඒරියාද හොඳම? අර මැද්දේ තියෙන කොහොඳයි? එහෙනම් පර්ටිකල්. යන්. වරෙන් නෑ. මං දාන්නම්. මොකද දාන්න දෙන්නේ නෑ. මං කියන විදිහට. Event party host. කිල්. ඒ පාටි ලෙවල් එකේ මරන්න පුළුවන්. නෑ හරි. අපි මරන්න ඕන මිනිස්සු. අනේ සද්දි. බං. මොකද්ද මේ? මං දන්නේ නෑ මොකද්ද උනේ කියලා. කොහෙද? ආ කවුන්ට් එක ගියා. ඒ උඹ උඹ ලිෆ්ට් එකේද බං? නෑ ඔයා මාරු වෙන්න ඕනේ. බෑ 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 මෙන්න. ලේසි. මේ මගේ යකේ යකා ෆු යකා මෑන් පස්සෙන් එනවා. උඹ හග් කරනවා නේ. ඔය චේන්සු මේ. වයිබ්‍රේට් එක මොකද හග් කරනවා. මේ තියෙනවා. ආ මේ අපි.